මම මේ සඳුනි ටීචර්. ඉස්සර මම හිතාගෙන හිටියේ ටියුෂන් ටීචර් කියන්නේ එක කෝපි එකක් බොන අතරතුර ජොබ් තුනක වැඩ තනිවම කරන එකට කියලා. ඔයාලා දන්නවනේ මේ කට්ට. හැබැයි ළමයින්ගේ හීන හැබෑ කරනවා වෙනුවට අපි කරන්නේ WhatsApp නම් හතුරිහක් ඇටෙන්ඩන්ස් ෂීට් වලට දාලා මැච් කරන එක. පිස්සුවක් නේ. මම ඉස්සෙල්ලාම try කළේ අර පරණ ක්‍රමය. හෝල් එකක් රෙන්ට් කරලා ළමයි එයි කියලා දෙයියන්ට කන්නලව් කර කර හිටියේ. ඒත් කවුරුත් මාව දන්නේ නැහැ හොල්ඩ. මේකයි ඇත්ත. ඔයා Google එකේ නැත්තම් ඔයා ඇත්තටම නෑ. දෙමව්පියන්ට අනුව ඔයා නිකම්ම බේස්මන්ට් එකක ඉඳන් වීජ ගණිතය ගැන කෑ ගහන අద్භූත මනුස්සයෙක් විතරයි. ඉතින් මම බැලුවා මගේම වෙබ්සයිට් එකක් හදාගන්න. හැමෝම කිව්වේ ප්‍රයිවට් LMS එකක් ගැන. ඒ කියන්නේ මොකද්ද දන්නවද? උගන්වන එන පැත්තක දාලා ඔයාට වෙබ් ඩෙවලොපර් කෙනෙක්, ටෙක් සපෝට් කෙනෙක් වෙන්න වෙනවා. හැබැයි මම තනියම ෂොපින් මෝල් එක හදන එක නතර කරලා ලස්සන කඩයක් කුලියට ගත්තා. අන්න ඒ වෙලාවේ තමයි මට class.lk හම්බ වුණේ. දැන් මේ ප්ලැට්ෆෝම් එක නිසා මගේ අන්තිම බැච් එක නිකන් දෙන සමෝස වගේ විගහට පිරුණා. හෝස්ටිං ගාස්තු නැහැ. ඩෙවලොපර්ලට ගෙවන්න ඕනේ නැහැ. මම ගෙවන්නේ මම ඇත්තටම ආදායමක් ලබනකොට විතරයි. මගේ පර්ස් එකටත් සනසීමක් ලැබුණා. දැන් දෙමව්පියෝ මාව විශ්වාස කරනවා. මොකද මම ඉන්නේ පිළිගත් තැනක. නිකන් ෂේප් එකේ යනවා වගේ නෙවෙයි, ප්‍රොෆෙෂනල් ප්‍රොෆයිල් එකක් තියෙන එක මාර වටිනවා. ඉස්සර මං මගේ පන්තියට විතරක් කොටු වෙලා හිටියේ. දැන් මං මුළු දිවයිනටම උගන්වනවා. මෙන්න රහස. ඔයාට පුළුවන් උගන්වන එක ගැන විතරක් හිතන්න. ටෙක්නිකල් වැඩ, මාකටිං, ඔළුවේ කැක්කුම ඔක්කොම class.lk එකට බාර දෙන්න. තනියම සයිට් හදන එක මාර කරදරයක්. class.lk තියෙන්නේ තමන්ගේ නිදහස රැකගෙන වෙලාවට රෑ කෑම කන්න ඕන ගුරුවරුන්ටයි. ඇත්තටම වැඩ කරන සිස්ටම් එකට සෙට් වෙන්න. ලෝකයට පේන්න, ගෙවීම් ලබා ගන්න. ඔයාගේ ජීවිතය ආපහු ලබා ගන්න. ඔයාට කරන්න පුළුවන් හොඳම දේ කරන්න. ඒ කියන්නේ ගැම්මෙන් උගන්වන්න. අදම පටන් ගන්න.